ඔගොල්ලෝ මේක තුල ඉන්නේ unbox with TECA YouTube channel එකේ පළවෙනි වීඩියෝ එකත් එක්කයි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Vivo y3s phone එක ගැනයි. ඉතින් අපි මේ phone එකේ සියලුම විස්තර වීඩියෝ එකටම ගිහිල්ලා කතා කරමු. ඉතින් මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක. එහෙනම් අපි වීඩියෝ එකටම ගිහිල්ලා කතා කරමු මේ phone එක ගැන. හරි ඉතින් මම මේ විදියට මේ phone එක unbox කරගන්නම්. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම ෆෝන් එක අන්බොක්ස් කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතන SIM eject එක බලා ගන්න පුළුවන්. මෙතන guide එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන safety case එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන charge එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට micro USB cable එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ shiny පෙනුමක් තමයි back එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ලස්සනයි ෆෝන් එක. හරි ඉතින් අපි ෆෝන් එක ඔන් කළාම බලමු මේ ෆෝන් එකේ විස්තර මොනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ මෙගාපික්සල් 13ක ෆ්ලෑෂ් එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මෙගාපික්සල් 5ක සෙල්ෆි කැමරා එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන වොලියුම් කී එක සහ පවර් කී එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන කාර් ස්ට්‍රේ එක බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මෙන්න මෙතන micro USB port එක, speaker එක, mic එක මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ස්පෙસિෆිකේෂන් අපි බලමු. ඉතින් මේ වගේ තමයි ස්පෙસિෆිකේෂන් පෙන්වන්නේ. ඉතින් මේකේ හොඳ ස්ටෝරේජ් එකක් තියෙනවා. 2GB RAM එකක් සහ 32GB ස්ටෝරේජ් එකක්. ඉතින් මේක ග්‍රෑම් 192ක් වගේ බර වෙනවා. ඉතින් අපි බලමු මේ ෆෝන් එකේ කොහොමද හොඳට ගේම් ප්ලේ කරන්න පුළුවන්ද කියලා. හරි ඉතින් අපි බලමු මේ ෆෝන් එක හොඳයිද කියලා ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට තහවුරු වෙනවා ඇති කිසිම ලැග් වීමකින් තොරව මේ ෆෝන් එකේ සුපිරියට ගේම් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට පොඩි හැඳින්වීමක් කරන්නම්. ඉතින් මේ මගේ channel එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මම ඉස්සරහට ගේන්නෙත් ෆෝන් අන්බොක්ස් පමණයි. ඉතින් මේ වගේ අලුත් ෆෝන් ගැන දැනගන්න කැමති නම් අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඉතින් අපි තවත් මේ වගේ අන්බොක්ස් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මේ ෆෝන් එක ඔයගොල්ලෝ buy කරගෙන මේ ෆෝන් එක කොහොමද කියලා ඔයගොල්ලෝ අනිවාර්යෙන් පාල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් ඔබට සුබ දවසක්. අනිවාර්යෙන් මතක ඇතුව මේ වීඩියෝ එක like කරලා යාළුවෙක්ට බලන්න share කරන්න. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්න.